Hello, ඉතින් කොහොමද ඔයාලට welcome to Journey with Sha channel. ඉතින් තවත් වීඩියෝ එකක් අරගෙන අද අපි ආවේ. ඉතින් අපි හිතුව කතා කරන්න කියලා නිව්සීලන්ත වල තියෙන benefits කතා කරන්න ඕනේ. මොකද රටකට අනිවාර්යෙන් ඔයා move වෙනවා නම් migrate වෙනවා නම් ඔයා බලාපොරොත්තු වෙනවා ඒ රටේ අපි ඉන්න රටට වඩා තියෙන වාසි මොනවද කියලා. ඉතින් ඒකට තවත් අනිවාර්යෙන් එකතු වෙන්න ඕනේ දෙයක් තමයි නිව්සීලන්ත වල මේ ACC කියන දේ. හැමෝම අහන ප්‍රශ්නයක්. හැමෝම අහන ප්‍රශ්නයක්. ACC කියන්නේ මොකද ඒක අනිවාර්යෙන් ඔයාගේ පඩියෙන් කැපෙනවා. ඔයාගේ salary එකකින් කැපිලා තමයි ඔයාගේ අතට එන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මොකද්ද මේ කැපෙන්නේ කියන එක ඇයි අපෙන් මේ සල්ලි ගන්න අපිට ඇති වැඩකුත් නැහැ නේ කියලා හිතනවා. ACC ස්කීම් එක මේ අනිත් රටවලත් එන පොපියුලර් මේ නිව්සීලන්ත මේ අර ඒක වල තියෙන මේක මොකද්ද යුනික් ස්කීම් එකක්. ඉතින් මේ වගේ රටවල ඉන්නකොට ඒ වගේ බෙනිෆිට්ස් ඉතින් ඔන්න හම්බ වෙනවා. හම්බ වෙනවා. ඉතින් අපි හිතුවා අද ACC ගැන කතා කරන්න. ඉතින් ACC කියන්නේ මොකද්ද? accident compensation cover. එතකොට ACC වලින් cover වෙන්නේ accident විතරමද? ඔව් ඒකට කියන්නේ තමයි no fault accident compensation scheme කියලා. කියන්නේ ඔයාගේ වැරද්ද වුණත් එකයි නැතත් වුණත් එකයි ඇක්සිඩන්ට් එකක් නම් නිව්සීලන්ත ගවර්න්මන්ට් රටේ ඉන්න කෙනෙක් නම් මේ අනිවාර්යයෙන්ම නිව්සීලන්ත වල ඔන් ෂෝ ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාට බෙනිෆිට් එකක් තියෙන. කියන්නේ ඔයාට කම්පන්සේෂන් එකක් හරි ඔයාට හොස්පිටලයිස් වුණොත් ඒගොල්ලෝ අනිවාර්යෙන් ඒක ඇක්සිඩන්ට් එකක් විදිහට ට්‍රීට් කරනවා. ඩෙත් එකක් විදිහට අන්තිමට එන්ඩ් අප් වෙන්නේ නැහැ. ඒකනේ වැදගත්ම දේ. ඒගොල්ලෝ ඩිෆයින් කරන්නේ ඔයාගේ ඉමිග්‍රේෂන් ස්ටේටස් එක අදාළ නැහැ. ඔයා මොන ජාතියේ එකක හිටියත් ඔයා අනිවාර්යෙන් ඔයා මෙහෙදී අපි හිතනකො මගදී යද්දී ඔයා වැටෙන්න පුළුවන්. නැත්තම් ගහක අත්තක් කඩන් වැටෙන්න පුළුවන්. හදිසියවත් වාහනයක හැප්පෙන්න පුළුවන්. මොන හරි ඔය කියන්න බෑ ඔය කන්ස්ට්‍රක්ෂන් හරි මේ අනෝනික හරි ගලක් හරි විවිසි අපි කියන්නේ අන්එක්ස්පෙක්ටඩ් දේවල් ලයිෆ් එකේ වුණ තරම් වෙනවනේ. ඒ වගේ දෙයක් වුණොත් ඔයා ඉන්න ස්ටේටස් එක අදාළ නැහැ. නිව්සීලන්ත ගවර්න්මන්ට් එකෙන් බැඳිලා ඉන්නවා. ඔයා රිකවර් වෙනකන් ඔයාට පේමන්ට් එකක් ගෙවලා ඔයා හොස්පිටල් ඉන්නවා නම් ඔයා හොස්පිටල් එකේදී හැම ට්‍රීට්මන්ට් එකක්ම ගවර්න්මන්ට් එකෙන් ඒක බලා ගන්න. කොහෙන්ද සල්ලි ACC එකට? ACC එකට සල්ලි එන්නේ ඉතින් මෙහෙ අපි වැඩ කරන ජනතාව ගෙවන සල්ලි සාමාන්‍යයෙන් කියන්නේ ඩොලර් 100කට ඩොලර් 1.57ක් වගේ කපා ගන්නවා. ගවර්න්මන්ට් එකෙන් කන්ට්‍රිබියුෂන් එකක් තියෙනවා. එම්ප්ලොයර් එකෙන් කන්ට්‍රිබියුෂන් එකක් තියෙනවා. අපි ඔක්කොම එකතු වෙලා හදාගත්ත ෆන්ඩ් එකක් අපි හැමෝම වෙනුවෙන් ඉතින්. ඔව්. ඒකේ ඔයගොල්ලොන්ට අපි එදා සැලරි ගැන කතා කරද්දි කිව්වා අනිවාර්යෙන් ඔයගොල්ලෝගේ සැලරි එකේ කැපෙන දේවල් තියෙනවනේ. එතනින් අනිවාර්ය එකක් තමයි ACC කියලා කියන්නේ. ඉතින් අද පේස්ලිප් එකක් තියෙනවා නම් බලන්න මොකද්ද මේ කියලා ACC ඒක තමයි මේ කියන්නේ. ACC එකේදී ඇත්තටම අපි දකින විදිහට නම් ඒක සෑහෙන හොඳයි. හිතන්නකෝ දැන් ඔයා ගෙදර ඔයා රස්සාවක් කරන කෙනෙක් නෙවෙයි. ඔයා බාත්රූම් එකේ වැටුණා. වැටලා කොන්ද මොකක් හරි වෙලා නැගිට ගන්න බැරි වුණා. ACC ඔයා GP ගාවට ගියාම GP ඇසස් කරලා කියනවා හරි ඔයාට ඇක්සිඩන්ට් එකක් වෙලා තියෙනවා. ඔයාට ACC යන්න පුළුවන්. ඔයාගේ එතකොට එදිනෙදා වැඩ කරගන්න බැන්න දැන් මං අහලා තියෙන ඒවා තියෙනවා. ගෙදරට වැඩ කරන උදව්වට කට්ටිය වෙනවා ඒගොල්ලෝ ඔව් දැන් හිතන්න පොඩි ළමෙක් අසනීප වුණොත් එහෙම ළමයා බලාගන්න නැණි කෙනෙක් වෙනවා. ඉතින් ඒ වගේ අසනීප වුණොත් කියන්නේ ඇක්සිඩන්ට් එකක් වුණොත් ළමයාට ඒ කියන්නේ අම්මයි තාත්තයි ගෙදර වැඩ කරනවා නම් නැත්තම් එයාට වැඩ කරගන්න විදිහක් නැත්තම් නැණි කෙනෙක් සපෝට් එකට ACC එකෙන් එවනවා. මොකද ඒගොල්ලෝගේ ඩේ ටු ඩේ සාමාන්‍ය දේවල් කරගන්න බැරි හින්දා ඒ වගේ ලොකු සපෝට් එකක් තියෙනවා. ඉතින් අනිත් රටවල් වලට වඩා නිව්සීලන්ත වල දකින්න හොඳක් තමයි ඇත්තටම සිකියෝර්ඩ්. ඒ කියන්නේ ඔයා ගෙවන ගාන ඔයා රස්සාව ෆුල් ටයිම්ද පාර්ට් ටයිම්ද ඔයා සල්ලි ගෙව්වද නැද්ද කියන එක අදාළ නැහැ. ඔයාට ඒ කියන්නේ ඒක මේ හිතන්නකෝ දැන් ඔයාට කොන්දේ අමාරුවක් ලොන්ග් ටර්ම් තිබිලා ඒක හින්දා ඔයා ඇදගෙන වැටිලා එහෙම වුණොත් ඒක රෙකෝඩ්ස් වල තියෙනවා නම් ඒක ACC වලට යන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න ඕනේ. හදිසිය heart attack එකක් හැදුනොත් ඒක ඇක්සිඩන්ට් එකක් නෙමෙයි. ඒක ඇක්සිඩන්ට් එකක්. මොකක් හරි බෙලෙඩක් හැදුනොත් එකපාරට මේක ඇක්සිඩන්ට් එකක් නෙමෙයි. මේක පියෝලිම ඇක්සිඩන්ට් කවර් එකක් විතරයි. ඉතින් ඒක අනිවාර්යෙන් ඇක්සිඩන්ට් එකක්ම වෙන්න ඕනේ. එතකොට තමයි. එතකොට ඔයාලා රස්සාවක් කරන කෙනෙක් නම් ගොඩක් වෙලාවට 180ක සැලරි එක ACC එකෙන් හම්බ වෙනවා. ඔයා ලොන්ග් ටර්ම්ද ෂෝට් ටර්ම්ද ඔයාගේ ඉල්නස් එක අනුව ඒගොල්ලෝ ඒක ඇසස් කරනවා. පේමන්ට්ස් එක බල්ක් පේමන්ට්ස් ෆෝර්ට්නයිට්ලිද ඒ විදිහට ඒක ඇසස් කරන්න පුළුවන්. සපෝට් අර කිව්වා වගේ ඔයාට නෙවෙයි නම් ගෙදර වෙන කෙනෙක්ට නම් ඔයාට අවශ්‍ය ඒ විදිහ පසුබිම හදලා දෙනවා ඒගොල්ලෝ. දැන් ළමෙක්ට නම් නැණි කෙනෙක් එවනවා. ඔයා ගෙදර වැටිලා ඔයාට නම් ඔයාට උයන්ඩ කෙනෙක් එවනවා. ගෙදර
අතු ගානේ වගේ දේවල් වලට ගේදර ක්ලීනින් වැඩවලට ACC එකෙන් කෙනෙක් ගන්න පන ෆියුනරල් එකට කව එකක් ACC එකෙන් අපි අන්එක්ස්පෙක්ටඩ් විදිහට ඇක්සිඩන්ට් එකකින් නැති වුණොත් නිකන් heart attack එකක් හැදිලා නෙවෙයි ඒ වගේ දෙයකින් අනිවාර්යෙන් ඇක්සිඩන්ට් එකකින් නැති වුණොත් ඒ loved ones ලා ඉතුරු වෙලා ඉන්න අයට සපෝට් කරනවා තව මොනවාද ACC එකෙන් තමයි ඉතින් මේකේ අත්‍යවශ්‍යතාවය සහ මේකේ වැදගත්කම කියන්න ඕනේ. ඒ කියන්නේ නිව්සීලන්ත විතරද මන්ද මේක ඒ කියන්නේ මම හිතන්නේ මේක යුනික් නිව්සීලන්ත වල හුඟක් යුනික් දැන් ඕස්ට්‍රේලියාව වල තියෙනවා මේ වගේ ස්කීම් එකක් හැබැයි ඒක අර no fault ස්කීම් එකක් නෙමෙයි. ඒක ඇසෙස් කරනවා ඉවෙන්ට් එකකින් ඉවෙන්ට් එක. employment status එක මේ immigration status එක පොඩ්ඩක් ඇසෙස් කරලා තමයි දෙන්නේ. ඉතින් ඒක වෙනස්. ඉතින් ලංකාවේ නම් public funded හැබැයි මං දන්නේ නැහැ health system එක උනාට හැමෝටම මේක public funded ගන්න පුළුවන් citizenship status බලනවා. ඉතින් දැන් මෙහෙ එහෙම එකක් නැහැ. දැන් ගොඩක් වෙලාවට මෙහෙ හොස්පිටල් එකකට ගියොත් ඔයා කියන්නේ ඔයා මේ රටේ permanent residence නැත්තම් අනිවාර්යෙන් ඉවර වෙලා යද්දි heart attack එකක් හැදෙන level එකේ bill එකක් එනවා. ඉතින් ඒ උනාට ඔයා accident එකකින් නම් ඔයා admit උනේ අනිවාර්යෙන් ඒ දේවල් ගැන කිසි දෙයකට බය වෙන්න ඕනේ නැහැ. ambulance එකේ ඉඳලම මේ හැමදේම බලා ගන්න. ඉතින් මේ හැමදේටම support කරන්නේ මෙහි වැඩ කරන කට්ටිය. කියන්නේ full time ද part time ද කියලා අදාළ නැහැ. අපි වැඩ කරන හැම කෙනෙක්ගෙම පඩියෙන් එකතු වෙන සල්ලි වලින් තමයි ACC එක ඉතින් රන් වෙන්නේ. ඉතින් ඒකට අපේ මුලදී අපිටත් හිතුණා අම්මෝ මෙච්චර ගාණක් ACC එකෙන් කපා ගන්න අපරාධ වැඩකුත් නැහැ කියලා. නමුත් ඒවා benefits තියෙනවා. මමත් එකපාරක් bathroom එක හොදන්න ගිහලා වැටිලා කොන්ද මේවා වෙලා. එතකොට මම ඇත්තටම ඒකේ ACC කව එකක් ගන්න තරම් උන්නේ නැහැ. නමුත් ඒකේ ACC through ගිහිල්ලා පඩිත් එක්ක ගෙදර ඉන්න පුළුවන් අපි recover වෙනකන්. එතකොට මට පඩිය හම්බ වෙනවා මම වැඩට ගියත් එකයි නැතත් එකයි. ඉතින් නිව්සීලන්ත එනවා නම් ඔගොල්ලෝ හදා ගන්නවා නම් මොන රටවල්ද හොඳ කියලා ඒකට අනිවාර්යෙන් ප්ලස් පොයින්ට් එකක් දෙන්න. මොකද අපිව බලා ගන්න රටක් කියන එක. ඉතින් නිව්සීලන්ත වගේ රටක් අනිවාර්යෙන් අපි මයිග්‍රේට් වෙන්න ඕනේද කියන එකට කවුරු හරි යවුවොත් අනිවාර්යෙන් කියන්න ඕන දෙයක් තමයි මේක ACC එක. මොකද ගොඩක් අය කියනවා ලිවිං කොස්ට් වැඩි අරවා මේවා ගොඩක් දේවල් කියනවනේ. ඒ අතර ප්ලස් පොයින්ට් එකක් දෙන්න ඕනේ. අන්තික ස්පෙෂලි මේ රටේ හෙල්ත් කෙයාර් ගැන කතා කරොත් අපි ඉස්සෙල්ලත් කතා කරා ප්‍රෙග්නන්සි එකේ ඉඳලා මොයා රෙසිඩන්ට්ස් කෙනෙක් නම් කිසිම දෙයක් charge කරන්න. ඉතින් ඔය වගේ දේවල් තමයි අපි ලයිෆ් එකේ බලන්න ඕනේ අපි රටකට move වෙද්දී. ඉතින් ඒකට තව ඔයගොල්ලොන්ට ඔව් අර දැන් කියන්නේ මොනවාද මේ වගේ රටවල වල අර ස්ට්‍රෙස් ෆ්‍රී ජීවත් වෙන්න පුළුවන් එක ඔප්ෂන් මේ හේතුවක් තමයි ඔය වගේ කවර්ස් තියෙන එක. මොකද හැමෝටම ඉන්ෂුරන්ස් අපි දැන් ඉන්ෂුරන්ස් ගැන වීඩියෝ එකක් කරා. නමුත් ඔය කොච්චර කිව්වත් හැමෝම ඉන්ෂුරන්ස් එකක් දාගන්න තරම් මයින්ඩ්සෙට් එකක නැහැ. හේතුව තමයි ඉන්ෂුරන්ස් කියන්නේ හරිම ලොකු ගාණක් පඩියෙන් කැපෙන දෙයක්. දැන් අපිට ගෙවල් තියෙනවා නම් ඒවට ඉන්ෂුරන්ස් ගෙවන්න ඕනේ. කන්ටෙන්ට් ඉන්ෂුරන්ස්, අපේ ලයිෆ් ඉන්ෂුරන්ස්, බබාලගේ ලෙඩවලට ඕවා ඔක්කොම කල්පනා කරාම හිතනවා අම්බෝච්චර දෙයක් මට ගෙවන්න බෑ. මගේ පඩි මං ඉතුරු කරන්නත් ඕනේ. ගෙවල් දොරවල් හදන්න ඕනේ. ලංකාවට සල්ලි යවන්න ඕනේ. නැත්තම් අපේ පවුලේ ඉතුරුවක් මොකක් හරි කරන දේවල් වලට සල්ලි ඉතුරු වෙනවා. එතකොට අපි පොඩ්ඩක් දෙපාරක් හිතනවා අපේ කෙනෙක් ස්පෙෂල් ඉන්ෂුරන්ස් එකක් දාගන්න. නමුත් මේ වගේ දේවල් ඇත්තටම තියෙන එක හොඳයි. මොකද හැමෝටම ජීවිතේ හැමදේම ප්‍රෙඩික්ට් කරන්න බෑනේ. අපි දන්නේ අපිට හෙට වෙන්නේ මොකද්ද කියලා. ඉතින් එහෙම එකේ ගවර්න්මන්ට් එකක් විදිහට රටක් විදිහට මිනිස්සු ගැන මෙච්චර හිතලා තියෙන එක ඇත්තටම ඒක අර ඇක්සිඩන්ට් එකේදී මිනිස්සු අසරණ වෙන්නේ නැහැ. නැත්තම් මිනිස්සු මොකක් හරි දෙයක් වුණාම ඊට පස්සේ කල්පනා කරන දැන් මගේ රස්සාවට යන්න බෑ. මගේ පවුලට මොකද වෙන්නේ කියලා. අර ඒ ස්ට්‍රෙස් එක ඒ ලෙඩ වෙලා ඉන්න කෙනාට ඒ ඇක්සිඩන්ට් එකට ෆේස් කරලා ඉන්න කෙනාගෙන් අයින් කරනවා. ඉතින් ඒකට ඇත්තටම ප්ලස් පොයින්ට් එක නිව්සීලන්ත වලට අනිවාර්යෙන් දෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ කවුරු හරි මට කමෙන්ට්ස් උත් ඇවිල්ලා තියෙන සමහර අය වගේ විසිටර් ඇවිල්ලා ඇක්සිඩන්ට් වෙලා ඒගොල්ලොන්ට ඇත්තටම හොඳට සැලකුවා ඒ වගේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්න අය ඇති අනිවාර්යෙන් ඒ වගේ දේවල් ෆේස් කරපො කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට්ස් දාන්න කොහොමද ඔයගොල්ලෝ ෆේස් කරලා තියෙනවා නම් නැත්තම් වෙන රටක ජීවත් වෙනද අපි දන්නේ ඇත්තටම කිහිපයක් ඉන්න රටවල් නමුත් තව ලෝකේ ඕනතරම් රටවල් තියෙනවා. ඔයගොල්ලෝ රටවල් වලද මේ වගේ තියෙනවද නැත්තම් ගෙවලා ගන්න සිස්ටම් එක සමහර රටවල් වල තියෙනවානේ paid versions. ඉතින් එහෙම මොන හරි තියෙනවා නම් අපිත් එක්ක ෂෙයා කරගන්න. මොකද දැනුම කියන දේ ඒක රටක් කොහොමද ඉන්න තැන අදාළ නැහැ. අපි හැමෝම එක්ක අපි ෂෙයා කරගත්තොත් තව කෙනෙක්ට ඒක එයාගේ ලයිෆ් එක හදා ගන්න උදව් වෙනවා. ඉතින් ওই ටික තමයි පොඩි වීඩියෝ එකක් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඕනේ තව බෙනිෆිට්ස් ටික. අලුත් කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරන්න. මොකද හිතුනේ කියලා කමෙන්ට් එකක් දාන්න. මේ වගේ දෙයකටම ගේන්න මේ වගේ money talks video ගැන insurance ගැන කතා කරන්න අනිවාර්යෙන් අරගෙන එන්නම්. ඉතින් එකතු වෙලා ඉන්න channel එකත් එක්ක තවත් වෙන වීඩියෝ එකකදී හම්බෙමු.